ඉතින් වීඩියෝ එකේ thumbnail එකේ තිබ්බ වගේම අද වීඩියෝ එකෙන් අරගෙනලා තියෙනවා ඔයාලගේ WhatsApp එකට ආපු තවත් අලුත් අප්ඩේට් එකක් ගැන. ඉතින් වීඩියෝ කරන්න කලින් SL Tech Bud YouTube channel එක බලන අලුත් කෙනෙක් නම් දැන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell notification එකටත් all දාලා තියාගන්න අමතක කරන්න එපා. එහෙනම් අපි පිටකත නැතුව යමු වීඩියෝ එකට. වීඩියෝ එකට ගිහලා බලමු මොකද්ද මේ අලුතෙන් ආපු WhatsApp update එක කියලා. ඒ වගේම වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ මේ වෙනකොට අපේ YouTube channel එක බලන්න ගොඩක් දෙනෙක් අපේ YouTube channel එක බලන්නේ subscribe නොකරපු අය. ඉතින් ඒ වගේම subscribe කරපු අය බලන්නේ ඉතාමත් සුළු ප්‍රමාණයක්. ඒ නිසා ඔයාත් මේ වීඩියෝ එක බලන subscribe නොකරපු කෙනෙක් නම් අනිවාර්යයෙන්ම YouTube channel එක subscribe කරන්න. ඒ වගේම bell notification එක all දාලා තියාගන්න අමතක කරන්න එපා. මොකද දැන් ඔයා මගේ content ඔයාලට ගැලපෙනවා නම් මගේ content ඔයාලට හොඳ නම් ඔයා දිගටම YouTube channel එකේ videos බලන්න එනවනේ. ඒ නිසා channel subscribe කරන්න අමතක subscribe කරන්න. මොකද ඒක ඔයාටත් හොඳයි මේක ඒ අදින් මටත් හොඳ නිසා. එහෙනම් අපි වැඩ කතා නැතුව යමු අද වීඩියෝ එකට. හරි. ඉතින් මේකට මුලින්ම කරන්න ඕන ඔයාගේ Play Store එකට ගිහිල්ලා ඔයාගේ WhatsApp එක මුලින්ම අප්ඩේට් කරගෙන ඉන්න ඕනේ. ඉතින් ඔයා මේ වෙනකොටත් WhatsApp එක අප්ඩේට් කරන්න නැති කෙනෙක් නම් ඔයාට සිද්ධ වෙනවා ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකේ WhatsApp එක Google Play Store එකට ගිහිල්ලා අප්ඩේට් කරගන්න. ඉතින් දැන් මගේ WhatsApp මම මේ විදිහට අප්ඩේට් කරලා තියෙන්නේ. මම දැන් මේ විදිහට WhatsApp එක ඕපන් කරගන්නම්. ඉතින් මේ විදිහට WhatsApp එක ඕපන් කරගත්තාන් පස්සේ ඔයා වෙන කෙනෙක්ගේ මේ විදිහට chat එකට ගිහිල්ලා දැන් හිතන්න එක මැසේජ් එකක් ගොඩක් දෙනෙක්ට අපිට forward කරන්න අවශ්‍යයි. කලින් නම් අපිට පුළුවන් උනේ එක මැසේජ් එකක් forward කරන්න උඩරිම 5 දෙනෙක්ට විතරයි. ඉතින් තවදුරටත් ඒක එහෙම වෙන්නේ නැහැ. දැන් අලුත් අප්ඩේට් එක හරහා ඔයාලට පුළුවන් වෙලා තියෙනවා එක මැසේජ් එකක් group එකකට උනත් එහෙම නැත්නම් 500 දෙනෙක්ට 10000කට උනත් ඔයාලට පුළුවන් වෙනවා මේ WhatsApp එක හරහා එකවර share කරන්න. ඉතින් ඔයා හිතනවා තියෙනවා broadcast feature එක කියලා. නැහැ, මේක broadcast feature එක නෙමෙයි. මේක WhatsApp forward messages වලටම ආපු වෙනම අප්ඩේට් එකක්. අපි බලමු කොහොමද දැන් මේ දේ කරන්න කියලා. හරි. ඉතින් ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ මේ විදිහට ඔයාලට forward කරන්න ඕන message එක මේ විදිහට select කරගන්න එක. ඒ විදිහට select කරගත්තාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් නම් මෙතන forward icon එක display වෙනවා. ඔයාලට කරන්න තියෙන්නේ ඒක මේ විදිහට එකපාරක් touch කරගන්න. ඒ touch කරගත්තාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන plus icon එකක් තියෙනවා මිනිස්සු දෙන්නෙක් ඉන්න. එතන තියෙනවා new group කියලා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ඒක උඩ මේ විදිහට එකපාරක් touch කරගන්න එක. ඒක touch කරගත්තාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් නම් ඔයාගේ contact ටික මේ විදිහට පෙන්වන්න පටන් ගන්නවා. එතනින් මේ message එක forward වෙන්න ඕන අයව මේ විදිහට select කරගන්න ඕනේ. ඉතින් මට පුළුවන් වෙනවා මේක select කරගන්න වගේ මෙහෙම නැත්තම් මෙතන search icon එක උඩ එකපාරට touch කරලා එයාගේ නම type කරන්න. එහෙම නැත්තම් මෙතන dial pad එක උඩ touch කරලා එයාගේ number එක type කරලාත් ඔයාලට පුළුවන් වෙනවා ඒ කෙනාව search කරලා select කරගන්න. ඉතින් මම දැන් මේ විදිහට මගේ contact දෙකක්ම select කරගන්නවා. හරි. ඉතින් මේ විදිහට දැන් මට forward කරන්න ඕන කෙනාව තෝරගත්තාන් පස්සේ ඉතින් මම දැන් මෙතන ඔයාලට 10 දිනයකට වැඩිය තෝරලා පෙන්නන්නම්. හරි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඇති මෙතන 10 දිනයකට වැඩිය මම දැන් select කරලා තියෙන්නේ. ඒ කරලා ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට 10 දිනයක select කරගත්තාන් පස්සේ මෙතන යටින් තියෙනවා මේ විදිහට කොටුවක් ඇතුලේ කොළ පාටට ඉරක්. ඒක touch කරගන්න. ඒක touch කරගත්තාන් පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන new group කියලා එකක් create වෙනවා. ඒතකොට මෙන්න මේකට subject එකක් දෙන්න. subject එකක් දුන්නාන් පස්සේ ඔයාලට පුළුවන් වෙනවා මෙන්න මේ message එක ඔයාලට මේ හැම කෙනාටම send කරගන්න. ඉතින් එන්නේ ඒ විදිහට තමයි ඔයා යවන message එකක් එහෙනම් ඔයාට send කරන්න ඕන message එකක් එකවර group එකක් create කරලා ලේසියෙන්ම send කරගන්නේ. ඉතින් මේක තවදුරටත් ඔයාලට ලැබිලා නැත්නම් ටිකක් ඉවසලා ඉන්න. ඔයාලට ටික දවසක් යද්දි ලැබෙයි. සමහරක් අයට මේ feature එක ලැබිලා තියෙනවා. සමහරක් අයට මේක ලැබිලා නැහැ. ඉතින් beta version use කරන අයට නම් අනිවාර්යයෙන්ම මේ feature එක දැම්මම ලැබිලා ඇති. ඒ නිසා දැම්මම WhatsApp update කරගන්න ඔයාලට පුළුවන් වෙනවා මේ විදිහට message ඉක්මනින්ම ලේසියෙන්ම ගොඩක් දෙනෙක් අතරට මේ විදිහට share කරගන්න. එහෙනම් ඉතින් අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ මෙන්න මේ WhatsApp update එක ගැන. ඉතින් මේ වගේ videos බලන්න SL Tech Bud අපේ YouTube channel එක දැන් subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell notification එකට තෝල් දාලා තියාගන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ ගැන හිතන දේ පළල comment section එකෙන් comment කරන්න. වීඩියෝ හොඳ නම් like කරන්න. ඔයා දාන like එකෙන් තමයි මේ වීඩියෝ එක තව දුරටත් තව කෙනෙක් අතරට share වෙන්නේ. ඒ වගේම
වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් තවදුරටත් වීඩියෝ එකෙන් හම්බ වෙනකන් ඔයාලා හැම කෙනෙක්ටම සුබම සුබ දවසක්.